ඔන්න හැමෝම අයබෝන් කියලා පිළිගන්නවා SL Gadget Man YouTube channel එක අරගෙන තවත් අලුත්ම වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ එක අපි කතා කරන්නේ ගොඩක් දෙනෙක් හොයන හැබැයි සමහරුන්ට තාම සෙට් වෙලා නැති අලුත්ම Facebook feature එක ගැන. මේ තමයි Facebook profile lock කියන feature එක කොහොමද අපි අද activate කරගන්නේ, එහෙම නැත්නම් ඔයාගේ profile එකට දාගන්නේ කොහොමද? මෙන්න මේ වගේ දේවල් ගැන තමයි අද වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ. එහෙනම් තාමත් subscribe කරලා නැත්නම් මගේ channel එක පහලින් තියෙන රතු පාට subscribe කියලා බටන් එක. ඒ බටන් එක click කරලා notification bell එකත් on කරලා තියාගන්න. මම ඉස්සරහට මේ වගේ වැදගත් දේවල් වීඩියෝ විදියට අරගෙන එනවා. ඒවයි දාපු ගමන් notification එකක් ඔයාලට ගෙන්න ගන්න පුළුවන් subscribe කරලා notification bell එක click කරලා තිබ්බොත්. හරි, එහෙනම් අපි වීඩියෝ එකට යමුටක් ගාලා මම මෙන්න මේ විදිහට මුලින්ම Facebook app එක open කරගන්නවා. හැමෝම වගේ මෙන්න මේ විදිහට normal විදිහට Facebook app එක open කරගන්නවා. ඊට පස්සේ අපි යන්න ඕන මෙන්න මේ විදිහට මේකේ දකුණු අත පැත්තේ උඩම දෙනවා ඉරි කෑලි තුනක්. මෙන්න මේක ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ විදිහට පහළට ස්ක්‍රෝල් කරනකොට settings and privacy කියලා කොටසක් තියෙනවා මෙන්න මේ විදිහට. එතන පහළට ගියාන් පස්සේ තව ගොඩාක් settings තියෙනවා බලා ගන්න පුළුවන්. එතන තවත් settings කියලා විතරක් තියෙනවා. ඒක ටච් කරන්න. එතකොට මෙන්න මේ විදිහට ඕපන් වෙනවා. මේ සාමාන්‍ය normal Facebook app එක. Facebook lite එහෙම නෙමෙයි. හරි. ඉතින් මේ විදිහට ඕපන් වුණාන් පස්සේ මෙතන පහළින් තියෙනවා privacy කියලා කොටස. එතන දෙවෙනියට තියෙනවා මෙන්න මේ විදිහට profile login කියලා. මෙතනදී මෙන්න මේ විදිහට තමයි profile login දාන්න යනකොට අපිට මේ විදිහට තමයි message එකක් එන්නේ. මෙතන තියෙනවා ඔයාලට profile log එක දාපු ගමන් ඔයාගේ profile එකේ photos only friends විදිහට photos ඊට පස්සේ post අපි දාන ඒවා friend list එකේ ඉන්න කට්ටියට විතරයි බලන්න පුළුවන්. ඒ කියන්නේ වෙනත් කෙනෙක්ට ඔයාගේ profile එක දාලා තියෙන්නේ මොනවද කියලා, post මොනවද කියලා, ඒ වගේම photos මොනවද කියලා බලන්න විදිහක් නැහැ. ඉතින් මෙන්න මේ වගේ පොඩි guide එකක් දෙනවා ඔයාගේ profile එකේ සිදුවෙන වෙනස්කම් ගැන. අඩුම තරමේ ඔයාගේ friend list එක නැති කෙනෙක්ට හරියටම ඔයාගේ profile picture එක සහ cover photo එකවත් බලන්න විදිහක් නැහැ. ඉතින් මෙන්න මේ වගේ විදිහට settings එක apply වුණාම මෙන්න මේ වගේ වෙනස්කම් සිද්ධ වෙනවා. ඉතින් මේ විදිහට අපිට profile එක lock කරගන්න ඕන නම් මෙන්න මේ විදිහට පහළ තියෙන නිල් පාට බටන් එකක් ඔයා මෙන්න මේ විදිහට ඔයාලට පේන නැති මෙන්න මේ lock your profile කියන එක click කරන්න ඕන. හරි. මම මෙන්න මේ විදිහට profile එක lock කරගත්තා. ඊට පස්සේ මෙන්න මේ විදිහට ආපහු message එකක් එනවා. එතකොට ඔයා මේක okay කරන්න. හරි. දැන් ඔයාගේ profile එක lock වෙලා තියෙන්නේ. දැන් ඔයාට හැර වෙන කාටවත් ඔයාගේ profile එකේ post කරලා තියෙන දේවල් එහෙම නැත්නම් ඔයාගේ FB account එකට දාලා තියෙන photos නම් මේ වගේ කිසිම දෙයක් බලා ගන්න විදිහක් නැහැ. හරි, ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වෙන්න ඇති. මේ වගේ තවත් පොඩි දේවල් වුණත් මම අරගෙන යන වීඩියෝ විදිහට මම හිතනවා ඔයාලට මේක ප්‍රයෝජනවත් වෙයි කියලා. ඒ වගේ හිතන දේවල් මම ඔයාලට මේ විදිහට වීඩියෝ විදිහට අරගෙන යනවා. ගොඩක් දෙනෙක් short videos වලට කැමති නැහැ. ඒ හින්දා තමයි මේ විදිහට full screen එකේ වීඩියෝ විදිහට අරගෙන එන්නේ. එහෙනම් තවත් මේ වගේම වටින වීඩියෝ එකකින් අපිට හම්බ වෙමු. ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. එතකොට මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් ඔයාගේ phone එකට ඒ වගේම ඔයාගේ PC එකට නොමිලේම ගෙන්න ගන්න පුළුවන් හැකියාව තියෙනවා.